ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ ඔයාලා හැම දිනාටම සුබ දවසක්. අද අපි වෙනසකටත් එක්ක පොඩි ස්ටීම් බෝට් එකක් හදලා බලමුද? මොකද කාලෙකින් අපිට බෝට් එකක් හදන්න බැරි වුණානේ. වැස්ස දවසුත් මේ තියෙන්නේ නේද? අපිට මේක හදාගත්තොත් පොඩ්ඩක් වතුරේ සෙල්ලම් කරන්නත් පුළුවන් වෙයි. එහෙනම් කොලයක් අරගෙන ඉක්මනට ලෑස්ති වෙන්න. මම ගත්තා ඒකට සෙන්ටිමීටර 18ක් දිග 18ක් පළල කොලයක්. මේක අරගෙන මෙහෙම ත්‍රිකෝණයක හැඩයක් එන විදිහට දෙකට නමන්න. ඊළඟට අනිත් පැත්තත් මෙහෙම ත්‍රිකෝණයක් එන විදිහට නමමු. ඊට පස්සේ මෙහෙම හොඳ පිට හරවලා තියාගන්න. මෙන්න මේ උඩ කෙළවර මෙහෙම මේ කෙළවරට ගන්න. ඊළඟට මෙතනින් පොඩි රේඛාවක් තියෙනවා කියලා හිතාගෙන මේක මෙහෙම උඩට නමන්න. ඊළඟට මෙතනිනුත් පොඩි ත්‍රිකෝණයක් මෙහෙම පල්ලෙහාට නමන්න. ඊළඟට අපි මේක දෙකට නැමෙන විදිහට මෙන්න මෙහෙම නමන්න ඕනේ. ඊළඟට මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා ඒ පැත්තෙත් මෙතන අපි කියමු මෙහෙම තියාගත්තම මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාටයි මේ පැත්තේ මෙන්න මෙතන දාරෙන් පොඩ්ඩක් මේ පැත්තටයි. මේක මෙහෙම තද කර ගන්නවා. ඊළඟට අපි මෙන්න මේ එක කොටසක් මෙහෙම තියෙන ගමන් අනිත් කොටස අනිත් පැත්තට තියන්න ඕනේ. ඒ කියන්නේ අපි පොඩ්ඩක් දිග ඇරලා ගමු. අපි කලින් නමපු ලයින් එක දිගේ මේක අපි මෙතනට නමනවා. ඒ වගේම ඒ ඉර දිගේම මෙතනටත් නමනවා. ඊළඟට අපිට එහෙම නැමුවම මේක ඉබේම මේ අතර නැමෙනවා. මෙන්න බලන්න අපේ ස්ටීම් බෝට් එක හදාගෙන ඉවරයි. මේ නැමුම් පාරවල් ගොඩක් තද කරන්න. තද කරලා අපිට මේක තව ටිකක් ලස්සන කරගන්න මෙතනින් පොඩි කවුළු ටිකක් දුවලා පුතාලා දන්නවා මේ වගේ ඒවා කොහොමද හැඩ කරගන්නේ කියලා. මේ මෙතනින් දුම් යන්න වගේ පොඩි කොටස් ටිකක් මගේ දුවලා පුතාලා දන්නවා මේ වගේ ඒවා ලස්සන කරගන්න විදිහ. අනිවාර්යෙන් හදලා බලන්න. තවත් අපි මේ වගේ නිර්මාණ දිගටම කරමු. ඊළඟ නම් ආයිබෝවන්